TNTechSL YouTube channel එකට මගේ යාළුවෙක් මොනද අයිබන් කියලා පිළිගන්නවා. වෙනද වගේ මරොට් ටෙක් එපිසෝඩ් එකකින් වන්නම අදත් ඇවිල්ලා තියෙනවා. අද මම කතා කරන්න යන්නේ කොහොමද යාගේ කම්පියුටර් එකට ස්ක්‍රැච් software එක download කරගන්න කියලා. ඉතින් මේ ස්ක්‍රැච් software එක කියන්නේ පොඩි programming කරන software එකක්. ඉතින් මේකේ පොඩි codes වගේ දේවල් use කරලා ඔයාලට game එකක් cartoon එකක් වගේ උනත් නිර්මාණය කරගන්න පුළුවන්. ඉතින් අද කතා කරන්නේ මේ software එක install කරන හැටි. ඉතින් ඉස්සරහදී බලාපොරොත්තු වෙනවා මම මේකෙන් කොහොමද හරියට ප්‍රෝග්‍රෑම් එකක් කරගන්න ප්‍රෝග්‍රෑමින් කරගන්නේ වගේ දේවල් ඉස්සරහදී කතා කරනවා. ඉතින් අද වීඩියෝ එකට යන කලින් මතක් කරනවා මගේ YouTube channel එකත් එක්ක තාමත් එකතු වෙලා නැත්නම් පළතුරු රතුපාට subscribe button එක click කරලා මාත් එක්ක එකතු වෙන්න. එහෙනම් වැඩි කතා ඕනේ අපි යමු අද වීඩියෝ එකට. හරි යාළුවනේ මුලින්ම ඔයගොල්ලන්ගේ කම්පියුටර් එකේ තියෙන වෙබ් බ්‍රවුසර් එකට එන්න ඕනේ. මම මේ විදිහට Google වෙබ් බ්‍රවුසර් එකට තමයි ඇවිල්ලා තියෙන්නේ. ඔයගොල්ලෝ මෙන්න මේකේ තියෙන search bar එකේ මම මේ search කරන දේම අනිවාර්යෙන් search කරගන්න ඕනේ. මම මේ විදිහට search කරනවා scratch download කියලා. මම මේ විදිහට එක search කරලා enter කරනවා. enter කරාට පස්සේ ඔයගලන්ට මෙන්න මේ විදිහේ result ටිකක් තමයි එන්නේ. මේකෙන් ඔයාලට උඩින්ම බලා ගන්න පුළුවන් scratch offline editor කියලා result එකක් තියෙනවා. මෙන්න මේ website එකට තමයි ඔයගොල්ලෝ යන්න ඕනේ. ඒ කියන්නේ මේගොල්ලන්ගේ official website එක. මම මෙන්න මේක උඩ එකපාරක් click කරනවා. click කරාට පස්සේ ඔයගලන්ට මෙන්න මේ වගේ interface එකක් එනවා. ඉතින් මෙතනින් ඔයගොල්ලෝ ටිකක් පල්ලෙහාට යන්න. පල්ලෙහාට ගියාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට direct download කියලා මේ විදිහට තියෙනවා. මම මෙන්න මේක උඩ එකපාරක් click කරනවා. මේ ක්ලික් කරාට පස්සේ ඔයගලන්ට පල්ලෙහා මෙන්න මේ විදිහට මේ software එක install වෙනවා බලා ගන්න පුළුවන්. ඉතින් දැන්ටමත් මම මේ software එක install කරගෙන තමයි තියෙන්නේ. ඒකින්ද මම මේක දැන්ට මෙතනින් cancel කරනවා. ඔයගොල්ලෝ මේක දිගටම fill වෙන්න දෙන්න. මෙන්න මේකටම fill වෙන්න දෙන්න. fill වෙන්න දුන්නට පස්සේ ඔයගොල්ලෝ යන්න ඕනේ ඔයගොල්ලන්ගේ computer එකේ downloads වලට. ඒකට ඔයගොල්ලෝ කරන්න ඕනේ this PC යන්න. ඊට පස්සේ downloads වලට යන්න ඕනේ. මේ විදිහට මම downloads වලට යනවා. ඊට පස්සේ එතනින් ඔයගොල්ලෝ තෝරගන්න ඕනේ download වෙලා නම් අනිවාර්යයෙන්ම පෙන්නනවා ඔයගොල්ලෝ download කරලා තියෙන setup file එක. ඉතින් මේ තියෙන්නේ මම download කරපු setup file එක. මම මෙන්න මේක උඩ double click කරනවා. හරි. මම මේක double click කරාට පස්සේ මෙන්න මේ විදිහේ tab එකක් open වෙනවා. ඉතින් මෙන්න මේ tab එකේ මෙන්න මේ විදිහට ටික් දෙකක් පෙන්නනවා. ඉතින් මෙන්න මේකේ මෙන්න මේ තියෙන default වෙන ටික් එක මෙහෙම මම තියලා install කියන option එකට යන්න. install කියන එක උඩ එකපාරක් click කරන්න. හරි. ඊට පස්සේ ටිකක් වෙලා මෙන්න මේ විදිහට load වෙනවා බලා ගන්න පුළුවන්. හරි යාළුවනේ. ඉතින් මෙන්න මේ විදිහට load වුණාට පස්සේ ඔයගලන්ට මෙන්න මේ විදිහට tab එකක් open වෙනවා. ඉතින් මෙතනින් කියනවා අපේ මේ setup එක install වෙලා ඉවරයි කියලා. ඉතින් ඔයගොල්ලෝ මෙන්න මෙතන finish කියන option එක එහෙම නැත්නම් මෙන්න මේක click කරන්න. හරි. මේ click කරාට පස්සේ ඔයගලන්ට ඔයගලන්ගේ scratch file එක එහෙම නැත්නම් scratch application එක මේ විදිහට open වෙනවා නිකම්ම. ඉතින් දැන් අපේ scratch file එක open වෙලා එහෙම නැත්නම් download වෙලා ඉවරයි. ඉතින් මම ඉස්සරහට මේකෙන් programming කරන්නේ කොහොමද පොඩි cartoons games වගේ දේවල් හදන්නේ කොහොමද කියලා වීඩියෝ සීරීස් එකක් අරන් එනවා. පළවෙනි කමෙන්ට් එකක් දාගෙන යන්න ඒ ගැන අරන් එන්න ඕනේද කියලා. ඉතින් අද මේ විදිහට තමයි scratch software එක download කරගන්නේ ඔයගොල්ලන්ගේ computer එකට. ඒ වගේම මේ වීඩියෝ එක හොඳයි නම් like කරන්න. නොදන්න යාළුවෙක් දැනගන්න අනිවාර්යයෙන්ම share කරන්න අමතක කරන්න එපා. එහෙනම් අදට මම ගිහිල්ලා එන්නම්. සුබ දවසක්.